Hi my friends. D.Track වෙතින් ගෙන එන තවත් වීඩියෝ එකකට සාදරයෙන් පිළිගන්නවා. අද අපි ගෙන එන්නේ හිමනි සම්බන්ධ දෙයක්. කොහොමද ගෙදර ඉඳගෙන කිසි වියදමක් නැතුව සල්ලි හම්බ කරන්න කියලා. ඉතින් මේක ඉතාමත් සාර්ථක ක්‍රමයක්. ඇත්තට මේක ඇප්ලිකේෂන් එකක් අවශ්‍යයි. මේ ඇප්ලිකේෂන් එක තමා අලුතෙන්ම ආපු එක. ගොඩක් කට්ටිය මුදල් උපයන ඇප්ලිකේෂන් එක. ඉතින් මේක වීඩියෝ එක මම කියන්න කලින් මුලින්ම කියනවා අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න. මොනවා හරි ඔයාලට මේක අපහසුතාවයක් තියෙනවා කමෙන්ට් එකක් දාන්න. අනිවාර්යෙන් උදව් කරන ලයික් එකක් දාන්න වීඩියෝ එකට. අපිව සබ්ස්ක්‍රයිබ් කරලා අපිට සහයෝගයක් ලබා දෙන්න අපිට ඉදිරියට එන වීඩියෝ නාරවීම සඳහා. ඉතින් මම මුලින්ම වීඩියෝ එකට යන්නම්. මේ ඇප්ලිකේෂන් එක තමයි හපෝ කියන්නේ. ඇත්තටම මේ ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරන ලින්ක් එක මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ඔයාලා ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන ලින්ක් එකෙන් මේ ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරොත් ඔයාලට ජෙම්ස් 10000ක් හම්බ වෙනවා. නිකන් ගිහලා ඩවුන්ලෝඩ් කරොත් නම් ඔයාලට ජෙම්ස් කීයක්වත් හම්බෙන්නේ නැහැ. මුලින් ඉඳන් උපයන්න ඕනේ. ජෙම්ස් 10000ක් හම්බ වෙනවා. ඉතින් ඔයාලා හිතන ඇති මොකද්ද ජෙම්ස් කියන්නේ කියලා. ඉතින් මම කියලා දෙන්නම් ජෙම්ස් කියන්නේ. මුලින්ම අපි මේකට ජොයින් වෙන්න ඉතින් මම ඔයාලට කියලා දෙන්නම්. මුලින්ම ඇප්ලිකේෂන් එකට යන්න. ඇත්තට මේක නිකන් සෝෂල් මීඩියා එකක් වගේ එකක්. සෝෂල් මීඩියා එකක් අනිත් සෝෂල් මීඩියා වගේමයි. මුලින්ම ඔයාලා ලොග්ඉන් කියන එකට යන්න ඕනේ ගිහිල්ලා. ඔයාලා Google එකේ හරි Facebook හරි කැමති එකකට ඔයාලා ලොග් වෙන්න පුළුවන්. ඉතින් මම ලොග් වෙන්න. යාළුවනේ මම ලොග් වුණා. ඉතින් ඔයාලට පේනවා ඉතින් මට ජේම්ස් 10000ක් හම්බෙලා තියෙනවා. ඉතින් මේක කොහොමද සල්ලි හොයන්නේ කියලා ඔයා හිතනවා ඇති. ඉතින් මේක ඇත්තටම සෝෂල් මීඩියා එකක්. අනිත් සෝෂල් මීඩියා වගේම මේකුල සල්ලි දෙන්නේ ඇත්තටම මේ සෝෂල් මීඩියා එක අලුත් එකක්. Facebook වගේ සෝෂල් මීඩියා වල දන්නේ නැති ඉතාමත් ජනප්‍රිය සෝෂල් මීඩියා තමයි Facebook. ඉතින් ඒ වගේ මේ සෝෂල් මීඩියා ජනප්‍රිය කර ගැනීම සඳහා කට්ටියව මෙයාලගේ සෝෂල් මීඩියා එකට ඇතුළු කරන ඒ සඳහා යාලා සල්ලි ලබා දෙනවා. ඒක තමයි මේන් කරන්නේ. ඉතින් මේකේ සල්ලි හම්බ කරන්න තියෙන ඉතාමත් සුළු දෙයක්. ඔයාලට කරන් තියෙන්නේ මෙතන බැලන්ස් මෙව එකට ගිහිල්ලා මේ තියෙන රිෆරන් ෆ්‍රෙන්ඩ්ස් ඒකට ගිහිල්ලා ඔයාලගේ යාළුවන්ට ඉන්වයිට් කරන්න තියෙන්නේ. ඉතින් මේ ඉන්වයිට් කරලා යාළුවෝ ඉන්වයිට් කිරීමකින් ඔයාලට ජේම්ස් 10000ක් හම්බ වෙනවා. 10000ක් හම්බ වෙනවා. මේ තියෙන්නේ මයි ඉන්වයිට් ලින්ක් එක. ඉතින් මේ ලින්ක් එකෙන් ගිහිල්ලා කවුරු හරි ඔය ලින්ක් එක කාට හරි යාළුවන්ට යවුවොත් ඔයාලේ සෝෂල් මීඩියා හරහා හරි කුමක් කොයි විදිහකින් ඔයාලට ජේම්ස් 10000ක් හම්බ වෙනවා වගේ මෙයාටත් ජේම්ස් 10000ක් දෙන්නටම ඒ වගේම සමසේ බෙදී යනවා. ඉතින් මේක තමයි කරන්න තියෙන මේක මේ ඔද කියන එකෙන් ගිහිල්ලා කැමති සෝෂල් මීඩියා එකකින් අපිට ලින්ක් එක නැත්නම් මෙතන මේ මයි ඉන්වයිට් ලින්ක් කියන එක කොපි කරගෙන ගිහිල්ලා කැමති යාළුවන්ට යවන්න පුළුවන්. ඉතින් මේක වෙන්නේ මෙහෙමයි. එහෙම ආවම අපිට ජේම්ස් හම්බ වෙනවා. ඉතින් අපි එකතු කරගන්න ජේම්ස් හැමදාම හවස 6න් පස්සේ වගේ සල්ලි විදියට හැරෙනවා. ඒ කියන්නේ අපිට හරවන්න දෙයක් නැහැ. ඔටෝම හැරෙනවා. ඉතින් අපිට තියෙන්නේ විත්ඩ්‍රෝ කරගන්න විතරයි. ඉතින් විත්ඩ්‍රෝ කරගන්න අපිට මෙතෙන්ට ගිහිල්ලා මේ මෙතන බැලන්ස් එක මෙව කරගෙන සබ්මිට් කරන්න තියෙන මෙතන බැලන්ස් එක දාගෙන මම BTC account එකේ නම්බර් එක ගහගෙන අපිට සබ්මිට් කරන්න තියෙන්නේ. ඉතින් Bitcoin account එකට අපිට යනවා. Bitcoin account එක හරහා අපිට easy cash වලින් අතටම ලබා ගන්න පුළුවන් මසල්ලි. ඉතින් මේ තියෙන ක්‍රමය තමයි තාම coming soon තියෙනවා. තව එක ක්‍රම මේක යොදවන්නේ ඒගොල්ලෝ තාම යොදවලා නැහැ. ඉස්සරහට යොදවන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මේ ක්‍රමයේ විතර සල්ලි වන්න තියෙන්නේ. ඒ වගේ ලකි මේක තියෙනවා ලකි චෙස්. ලකි චෙස් මේකෙන් වෙන්නේ
ඔයා ඔයා ෆ්‍රෙන්ඩ්ස් කෙනෙක්ට ඉන්වයිට් කරොත් ඒ ෆ්‍රෙන්ඩ්ස් ඔයා ඒ ඇප්ලිකේෂන් එක දවසක් වගේ පාවිච්චි කරොත් ඔයාලට ඕපන් වෙනවා බොක්ස්. ඉතින් ඒ බොක්ස් එක ඕපන් කරද්දි ජෙම්ස් හම්බෙනවා. ඉතින් ඒ ජෙම්ස් ඒ බොක්ස් වල සමහර වෙලාවල් වලට ජෙම්ස් 50000 ගණන් හම්බෙන්න පුළුවන් අපිට. ජෙම්ස් 50000 ගණන් වුණත් ජෙම්ස් හම්බෙනවා. ඉතින් මේ ජෙම්ස් එකතු කරන්න හොඳ ක්‍රමය ඒක දවස් දෙකක් පාවිච්චි කරොත් තවස් බොක්ස් ඕපන් වෙනවා. ඉතින් ඒ වගේ ජෙම්ස් 50000 10000 ගණන් ලක්ෂ ගණන් වුණත් ඔයාලා ජෙම්ස් ගන්න පුළුවන්. ඉතින් ජෙම්ස් හවස 6න් පස්සේ හැමදාම සල්ලි වලට හැරෙනවා. ඉතින් අපිට විත්ඩ්‍රෝ කරගන්න විතරයි තියෙන්නේ. ඉතින් මේගොල්ලෝ මේ සෝෂල් මීඩියා ජනප්‍රිය කරන් තමයි මේ වගේ දේවල් යොදවලා තියෙන්නේ. ඉතින් මේක තාම අලුත් ඇප්ලිකේෂන් එකක් සල්ලි ගන්න පුළුවන්. ඉතින් ඔයාලා දැම්මම උත්සාහ කරොත් මේකේ මුදල් උපයන්න පුළුවන්. අමතක නොකර මගේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන ලින්ක් එකෙන් මේකට යන්න. ඒකට ඔයාලට 10000ක් හම්බ වෙනවා. ජෙම්ස් මටත් 10000ක් හම්බ වෙනවා. ඉතින් මම මේ ඇප්ලිකේෂන් එකේ තාමත් හොඳ ඇප්ලිකේෂන් එකක්. ඔයාලා මේක අත්දැක බලන්න. ඔයාලට ගෙදරින් තමයි සල්ලි ගන්න පුළුවන්. අත්තන මහන්සියන මාසෙට විශාල ගණනක් හොයන්න පුළුවන්. මං ඊළඟට ගෙන එන්නම් මේකේ සල්ලි අපිට අතටම විත්ඩ්‍රෝ කරගන්න yourquestions විත්ඩ්‍රෝ කරගන්න කොහොමද කියලා. ඉතින් මම අමතක නොකර මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරලා ඔයාලා මේ ඇප්ලිකේෂන් එක භාවිතා කරන්න. ඉතින් මෙහෙම තමයි ක්‍රමය. මේගොල්ලෝ සෝෂල් මීඩියා එක ජනප්‍රිය කරන්න තමයි මේක යොදවන්නේ. ඉතින් මේගොල්ලෝ ඩොලර් 20000ක් විතර දවසට යොදවනවා. මේගොල්ලන්ගේ බෙදා හරිනවා කට්ටිය වෙත 20000. ඉතින් 20000 ගන්න ලොකු ගාණක් අපිට ලබා ගන්න පුළුවන්. ඉතින් යාළුවනි මේක තමයි මේක කරන්න තියෙන දේ. මේක අලුතෙන් නිව් එකක් આવුත් මම ආයෙ වීඩියෝ එකක් දාන්නම්. ඉතින් මේක බලලා ඔයාලා දැන් ඉගෙන ගත්තා නම් මම සබ්ස්ක්‍රයිබ් කරන්න, කමෙන්ට් එකක් දාන්න, මොනවා හරි මේකේ තියෙනවනම් අපේ අදිතාවයම අනිවාර්යව උදව් කරන ලයික් එකක් දාන්න. අමතක නොකර මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරගෙන මේක අත්දැක බලලා මට කමෙන්ට් කරන්න මොකද තත්ත්වය කියලා. ඉතින් යාළුවනේ එහෙම කියමින් මම අලුත් වීඩියෝ එකක් ගැන එන්න බලාපොරොත්තු වෙන. මේකෙන් මේ වීඩියෝ එක නවත්වනවා. අර සුබ දවසක් යාළුවනේ, සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරමින් මම වීඩියෝ එක නවත්වනවා.